තෙරුවන් සරණයි. රිවර්ස් ටැංක් සිරි වනමන්දා බෞද්ධ ආශ්‍රමයට ආශ්‍රමයේ වැඩම කරවපු බුද්ධ ප්‍රතිමා වහන්සේ ගොඩක් අය දැක්කා අර කරමතින් බුදුහාමුදුරුවෝ වඩම්මන වීඩියෝ එක. ඉතින් උන්වහන්සේ වැඩ ඉන්න මේ උතුම් පුණ්‍ය භූමියේ ඊයේ රාත්‍රියේ මහ විශාල ගස් දෙකක් ඊයේ රාත්‍රියේ කඩන් වැටුණා. ඉතින් ඇත්තටම හිතා ගන්නට බැහැ මෙච්චර විනාශයක් සිද්ධ වෙලත් කිසිදු හානියක් වෙලා නෑ බුද්ධ ප්‍රතිමා වහන්සේට. ඒ උතුම් බුදු ගුණය, බුද්ධ ශක්තිය මෙහි විශ්වයේම බුදුන් වහන්සේගේ බෞද්ධ දර්ශනයත් එක්ක තියෙන දෙයක් කියලා අපි නිතර දේශනාවලදී කිව්වත් කියනවා. ඉතින් ඇත්තටම පේනව නේද බුදුන් වහන්සේගේ උතුම් බුද්ධ ශක්තිය. මෙච්චර ගස් ප්‍රමාණයක් වෙලා කිසිදු හානියක් වෙලා නෑ බුදුහාමුදුරුවන්ට. ඉතින් ඇත්තටම හිතා ගන්න බෑ අපි ඊයේ රාත්‍රියේ 6ට විතර බුදුන් වැඳලා සාමාන්‍යයෙන් අපි මෙතන පැයක් විතර භාවනා කරනවා. ඊයේ රාත්‍රිය කීප දෙනෙක් අපි මුණ ගැහෙන්න ආපු නිසා ඒ භාවනා වැඩසටහන ඊයේ කරන්නට හම්බුන්නේ නැහැ. සමහරවිට කරා නම් අපි මෙතන තමයි වැඩ හිටියේ. ඉතින් ඇත්තටම හැමදේම මං හිතන්නේ එක දිගට කරපු වැඩේ ඊයේ කට්ටිය ආපු නිසා මුණ ගැහෙන්න ඒ වැඩසටහන කරන්න හම්බුන්නේ නැහැ. නමුත් ඇත්තටම සොබා දහමේ හැමදේම අපි සොබා දහමට ආදරේ ගරු කරනවා. ඉතින් ඒ හින්දා අපි මේ කුටියක් හදද්දිත් මේ බලන්න කුටි තියෙනවා අපේ ඒ අතක්වත් අපි කපන්නේ නැතුව තමයි ඒ දේවල් නිර්මාණය කරන්නේ. ඉතින් අපි ඇත්තටම සොබා දහම අපිව රකිනවා.